මේ කුරුණෑගල බරන්දන මේ අහස් පොකුණ ගම්මානය මේ යට වෙලා තියෙන විදිය තමයි මේ ඔයගොල්ලන්ට පේන්නේ. මේ පැත්තෙන් සම්පූර්ණයෙන්ම මේ යට වෙලා තිබිලා තියෙනවා. දැන් මේ පැත්තට යන්න විදියක් නෑ. මේ කේල් ගස් ඔක්කොම මේ කඩාගෙන බිඳගෙන තමයි වතුර පාර ගිහිල්ලා තියෙන්නේ. අර මිනිස්සු ගෙවල් හෝදනවා. මේ සමහරක් ගෙවල් වල මිනිස්සු ඒගොල්ලෝ වතුර දැන් මේ මේවා වෙච්ච ඒවා මේ මඩ ඒවා මේවා හෝදගෙන යනවා. දැන් මේ ගෙදර නම් මිනිස්සු නෑ. ඒ ගෙදර මිනිස්සු දාලා ගිහිල්ලා තියෙන්නේ. මේ ඉතින් මේ පැත්තට මේ ග්‍රාම සේවක ඇවිල්ලා තියෙනවා. ග්‍රාම සේවක ආවත් මේ කිසිම විදියකින් මේ උදව්වක් හම්බෙලා නෑ කියලා තමයි මේ පැත්තේ මිනිස්සු කියන්නේ. මේ ග්‍රාම සේවක කෙනෙක් ආවලු, ඇවිල්ලා කොළ කෑල්ලක ලියන්න කිව්වලු. මේ ඊයේ උදේ ඉඳන් මේ කට්ටියට ආහාර ලැබිලා තියෙන්නේ සීමිත ප්‍රමාණයක්. ඒ කියන්නේ පාන් වගේ දේවල් තමයි ලැබිලා තියෙන්නේ. මං ඉස්සරහටත් ඔයගොල්ලන්ට පෙන්නගෙන යන්නම්. දැන්ට මේ ටික බලා ගන්න.